සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් IT Bucket YouTube channel එකට. අද අපි කතා කරමු අපේ ස්ලෝ වෙලා තියෙන කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න පුළුවන් විදියක් සම්බන්ධයෙන් කිසිම third party tool එකක් use කරන්නේ නැතුව Microsoft Windows ලාගෙම තියෙන tools සහ අපේ tips කිහිපයක් use කරලා කොහොමද ස්ලෝ වෙච්ච කම්පියුටර් එකක් ස්පීඩ් අප් කරගන්නේ කියලා. channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එක අවසාන වන තෙක් බලන්න. අද අපි බලමු slow වෙච්ච කම්පියුටර් එක ස්පීඩ් කරගන්න විදිය third party tools නැතුව. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right මං කලින් සඳහන් කරා වගේ අද අපි බලන්නේ කොහොමද මේ ස්ලෝ වෙච්ච කම්පියුටර් එකක් ස්පීඩ් අප් කරගන්නේ කියලා. right ඒකට අපිට use කරන්න පුළුවන් මුලින්ම දේ තමයි අපිට පුළුවන් පහසුවෙන්ම දැන් සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ස්ලෝ වෙන්න බලපාන හේතු කිහිපයක් තියෙනවා. සමහර විට වෛරස් ප්‍රශ්නයක් හින්දා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි use කරන softwares වල තියෙන දෙයක් හින්දා වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ගත්තම අපි ඩෙස්ක්ටොප් එකේ ගොඩක් දුරට සමහරලාට ඩෙස්ක්ටොප් එක පිරෙන්නම සමහරු ෆයිල්ස් ෆෝල්ඩර්ස් යූස් කරනවා දාලා තියෙනවා. එහෙම වුණාමත් කම්පියුටර් එක ස්ලෝ වෙන්න එක හේතුවක් වෙනවා. එතකොට අපිට පුළුවන් ඩෙස්ක්ටොප් එකක් ගත්තොත් මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන අත්‍යවශ්‍ය ෆයිල්ස් විතරක් ඩෙස්ක්ටොප් එකේ තියාගන්න. ඒකට ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ගත්තොත් අපි දන්නවා Windows install වෙලා තියෙන මෙන්න මේ C partition එකට. එතකොට මේ C partition එක පුළුවන් තරම් clean වට තියාගන්න තරමට ඒක අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එකට බලපානවා. ඔයගොල්ලෝ දන්නවා සමහර කම්පියුටර්ස් වල මේ C partition එක ගත්තොත් දැන් මේක blue color වෙලා තියෙන්නේ. මේක ටික ෆයිල්ස් මට්ටම පිරෙන්න ආවට පස්සේ මේක red color වෙනවා. red color වෙනවා කියන්නේ C එකේ තියෙන ෆයිල්ස් ඔක්කොම කියන්නේ C partition එක full වෙලා තියෙන්නේ. ඒ වෙලාවට ඒක අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එකට බලපානවා. ඒ නිසා අපිට පුළුවන් පළවෙනියෙන්ම කරන්න අපේ කම්පියුටර් එකේ මොන හරි ඩොකියුමන්ට්ස් ගොඩක් C partition එකේ පිරලා තියෙනවා නම් අපිට පුළුවන් ඒවා D partition එකට එහෙම නැත්නම් අපි ළඟ තියෙන තව වෙනත් C ඇරෙන්න වෙන තියෙන වෙනත් partition එකට මේ ෆයිල්ස් ටික move කරගන්න. right ඊට පස්සේ අපිට පුළුවන් කම්පියුටර් එකක් ස්පීඩ් අප් කරගන්න. දැන් මෙතන control panel වල අපිට පුළුවන් uninstall program කියන එක ක්ලික් කරාට පස්සේ මෙතන list වෙන්නේ අපි කම්පියුටර් එකට install කරලා තියෙන programs. ඔයගලන්ට බැලුවොත් පෙනෙයි අපි සමහර වෙලාවට මේ install කරලා තියෙන හැම program එකක්ම අපිට පාවිච්චි වෙන්නේ නැහැ. මෙතන install date එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ දාලා තියෙන මගේ කම්පියුටර් එකේ install වෙලා තියෙන softwares ටික මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ඕගොල්ලන්ගේ කම්පියුටර්ස් වල install කරලා තියෙන softwares හැම එකක්ම වගේ පාවිච්චි වෙන ඒවාද කියලා. සමහර ඒවා තියෙනවා අපි මොකක් හරි software එකක් අපි දමු අපි VLC Play install කරනවා නම් VLC Play එකත් එක්ක additionally install වෙන තව add-ons වගේ තව extensions install වෙනවා. තව third party පොඩි tools install වෙනවා. ඒවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඒ හින්දා ඒ install වෙන third party add-ons හින්දා අපේ RAM එක ගොඩක් use වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවල් වලත් අපේ කම්පියුටර් එක ඒක ස්ලෝ වෙන්න එක හේතුවක් වෙනවා. ඒ හින්දා දෙවෙනි කාරණේ විදිහට ඕගොල්ලෝ බලන්න ඕනේ ඔයාලගේ මේ තියෙන softwares ඕගොල්ලෝ විසින්ම install කරගත්ත ඒවද කියලා. ඒ අතරතුර ඕගොල්ලන්ට පාවිච්චි වෙන්නේ නැති softwares තියෙනවා නම් අපිට පුළුවන් ඒ software එක උඩ right click කරලා මෙතනින් uninstall කියන button එක click කරලා ඒ software එක අයින් කරගන්න. හරි එහෙම කළත් අපිට පුළුවන් කම්පියුටර් එකේ ස්පීඩ් එක යම් තරමකට වැඩි කරගන්න. මොකද මෙමරි එක යූස් වෙන ප්‍රමාණය එකකින් අඩු වෙනවා. right තුන්වෙනි කාරණේ තමයි ඔයාලා දන්නවා කම්පියුටර් එක ගොඩක්ම ස්ලෝ නම් අපි යූස් කරන ඩෙස්ක්ටොප් බෑග්ග්‍රවුන්ඩ්ස් වලත් එහෙම නැත්නම් ස්ක්‍රීන් සේවර්ස් හින්දාත් අපි යූස් කරන තීම්ස් හින්දාත් ඒක වෙන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් පහසුවෙන්ම ඩෙස්ක්ටොප් එක උඩ right click කරලා මෙතන තියෙන personalize කියලා personalize click කරාට පස්සේ අපිට එන මේ window එකෙන් අපිට පුළුවන් ටිකක් graphics අඩු ඔයගොල්ලන් කම්පියුටර් ගොඩක්ම ස්ලෝ නම් ඔයගොල්ලෝ ලොකු desktop backgrounds වලට යන්න එපා. ගොඩක් high themes use කරන ගොඩක් graphics තියෙන ඒවාට නිකන් normal පොඩි color එකක් තියෙන එකකට මාරු වෙන්න. මෙන්න මේ solid colors කියන එක අපිට මේ drop down එකෙන් select කරලා අවශ්‍ය color එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ screen savers තියෙනවා නම් ඒ screen savers none කියන එක select කරලා තියන්න. screen savers වලට මෙමරි එක යූස් වෙනවා සහ කම්පියුටර් එක ස්ලෝ වෙන්න ඒකත් යම් තාක් දුරකට හේතුවක් වෙන්න පුළුවන්. right අනිත් කාරණේ තමයි දැන් මේ මම සඳහන් කරේ අපිට basically
කරන්න පුළුවන් දේවල් හැම කෙනෙක්ටම වගේ පහසුවෙන්ම. ඊට පස්සේ අනිත් කාරණය තමයි ඕගොල්ලන්ගේ මම කලින් සඳහන් කරා මේ C partition එක use කරන C partition එකේ space එක අඩු වෙන්න බලපාන එක හේතුවක් තමයි සමහර වෙලාවට අපි delete කරන files ඔක්කොම යන්නේ recycle bin එකට. එතකොට recycle bin එකට ගියාට අපි recycle bin එක empty කරලා නැත්නම් ඒත් අපේ C partition එකේ space එක තමයි යා use කරන්න ඉන්නේ. එතකොට අපිට පුළුවන් මෙතන මෙන්න මේ තියෙන recycle bin එක right click කරලා empty recycle bin කියන එක select කරන්න. එතකොට අපේ මේ තියෙන C partition එකේ space එක වැඩි කරගන්න එක හේතුවක් වෙනවා. right. ඊට පස්සේ අපිට පුළුවන් මම මෙන්න මේ සඳහන් කරන කමාන්ඩ් එක. මේක ඇවිල්ලා Windows 7, 8, 10 කියන ඕන එකක තියෙන ප්‍රධාන ටූල් එකක්. Windows ලගේම built in විදියට එන ටූල් එකක්. ඒ තමයි disk cleanup එක. අපිට මේ disk cleanup එක භාවිතා කරලා කම්පියුටර් එකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. කොහොමද ඒක කරන්නේ? ඔයගලන්ට පුළුවන් පහසුවෙන්ම keyboard එකේ Windows key එකත් එක්ක R එක press කරන්න. Windows key එකත් එක්ක R එක press කරාට පස්සේ අපිට පුළුවන් මෙතන type කරන්න clean mgr කියලා. clean mgr කියලා type කරලා OK කරාට පස්සේ අපිට disk cleanup window එක open වෙනවා. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙතන task bar එකේ තියෙන පල්ලෙහා search එකේ disk cleanup කියලා type කරන්න. ඒ disk cleanup කියලා type කරත් එතනනුත් අපිට පුළුවන් පහසුවෙන්ම මේ disk cleanup window එක open කරගන්න. right. මම මේක OK කරාට පස්සේ ආ disk cleanup window එක මේ විදිහට run කරනවා. හරි. ඔයගලන්ට දැන් පහසුවෙන් පේනවා දැන් මේ disk cleanup window එක run open වෙලා තියෙන්නේ. එතනදී අපිට පෙන්නනවා මෙන්න මෙතන tick marks වගේ වැටිලා මෙන්න මේ side එකෙන් අපිට පෙන්නනවා මේ files වල ඒ කියන්නේ මේ files to delete අපිට delete කරන්න හැදිලා තියෙන මේ temporary files වල capacity එක. දැන් මෙතන මගේ නම් පෙන්නන්නේ මම නිතරම clean කරන ඉඳ පොඩි sizes වලින්. සමහර වෙලාවට ඕගොල්ලෝ මෙතන first time නම් මේක clean කරන්නේ සමහරට ලොකු space එකක් මෙතනදී පෙන්වන්න පුළුවන්. right. අපිට තියෙන්නේ මෙන්න මේ tick කරන්න තියෙන files ඔක්කොම මේවා එකක්ව ඔක්කොම දින temporary files අපිට අවශ්‍ය නැති ඒවා අපි මොකක් හරි software එකක් ඕපන් කරට පස්සේ ටෙම්පරි හදාගන්න ෆයිල්ස් තමයි මෙතනදී ලිස්ට් වෙන්නේ. අපිට පුළුවන් පහසුවෙන්ම මේ ටික ටික් කරලා අන්තිමට මෙතන තියෙන OK බටන් එක ප්‍රෙස් කරන්න. ටික් කරාට පස්සේ ඔයගලන්ට පෙන්නනවා total amount of disk space you gain කියලා. ඒ කියන්නේ අපේ මේ total එක මේ ෆයිල්ස් ඔක්කොම සිලෙක්ට් කරාට පස්සේ MB 18ක් මගේ කම්පියුටර් එකේ නම් MB 18ක් මෙතනින් ක්ලීන් වෙනවා කියන එක තමයි මේ පෙන්නන්නේ. right. අපිට පුළුවන් මේක OK කියන එක ක්ලික් කරාට පස්සේ එයානම් මේ ෆයිල්ස් permanently delete කරන්නද කියලා අපි delete files කියන එක දුන්නාට පස්සේ අපේ C partition එක මේ විදිහට clean කරනවා. මේකෙනුත් අපේ space එක වැඩි කරගන්න පුළුවන් වගේම computer එකේ performance වලටත් මේක යම් තාක් දුරකට බලපානවා. හරි. මේ විදිහට මේ cleaning process එක background එකෙන් run වෙනවා. right. අවසාන වශයෙන් අපිට පුළුවන් තව දෙයක් කරන්න. ඒ තමයි දැන් හිතන්න අපි කිසිම වැඩක් කම්පියුටර් එකේ කරන්නේ නැහැ. එහෙම වෙලාවකට අපේ මෙමරි එක, hard disk එක, CPU එක වැඩියෙන් use වෙන්න විදියක් නැහැ. ඒක අපිට බලා ගන්න පුළුවන් මෙතන task bar එකේ task bar එක උඩ right click කරාම ඔයගලන්ට වෙන මෙතන තියෙන task manager කියලා tab එකක්. අපිට පුළුවන් task manager එක click කරගන්න. එතකොට open වෙන task manager එක. right. ටාස්ක් මැනේජර් එක මේ විදිහට ඕපන් වුණාට පස්සේ අපිට පුළුවන් මේ ටාස්ක් මැනේජර් එකේ තියෙන performance කියලා ටැබ් එකක්. ඔයගලන්ට පුළුවන් මේ ටාස්ක් මැනේජර් එක keyboard එකේ control alt delete press කරලා ඕපන් කරගන්න. right. මේ ටාස්ක් මැනේජර් එකේ මේ performance කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයගලන්ට පෙන්නනවා ඇති මෙතනින් list වෙනවා අපේ කම්පියුටර් එකේ තියෙන CPU, memory, disk. මෙන්න මේ තුන තමයි ප්‍රධාන වශයෙන්ම මේවල usage එක. සාමාන්‍යයෙන් ගත්තොත් දැන් මගේ මෙන්න මේ process එක run වෙන හින්දා තමයි මෙතන CPU මම මේක cancel කරගන්න. right. ඔයගලන්ට පේනවා ඇති මේ CPU usage එක පෙන්වන ප්‍රමාණය එන්න අඩු වෙනවා. මේ තියෙන CPU usage එක පෙන්වන ප්‍රමාණය ඊට පස්සේ මේ තියෙන memory එක, මේ තියෙන disk එක. සාමාන්‍යයෙන් අපේ කම්පියුටර් එකේ කිසිම background process එකක් run වෙන්නේ නැත්නම් අපේ මේ percentage එක තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් 40ක් 50ක් ඊට අඩුවෙන් ගොඩක් දුරට තියෙන්න ඕනේ. නමුත් අපි වැඩක් නොකරන වෙලාවට අපේ disk space එක 80ක් එහෙම නැත්නම් 100%ක්ම use කරනවා නම්
මෙමරි එකත් පර්සන්ටේජ් එකක් විදිහට 75%කට වඩා යූස් වෙනවා නම් CPU එකත් ඒ වගේ ප්‍රමාණයකට යූස් වෙනවා නම් ඒ කියන්නේ අපි නොදැනුවත්වම අපේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මොන හරි ප්‍රොසෙස් එකක් රන් වෙනවා. අන්න ඒ වගේ වෙලාවකට අපිට පුළුවන් අපි ඉන්ස්ටෝල් කරලා තියෙන වෛරස් ගාඩ් එක අපි කම්පියුටර් එකට මොකක් හරි වෛරස් ගාඩ් එකක් යූස් කරලා තිනවා නම් ඒ වෛරස් ගාඩ් එක ඇක්ටිවේට් මෝඩ් එකේ නම් තියෙන්නේ අපිට පුළුවන් ඒ වෛරස් ගාඩ් එකෙන් ස්කෑන් එකක් රන් කරන්න. ඒ වෛරස් ගාඩ් එකෙන් ස්කෑන් එකක් රන් කරලා අපිට බලන්න පුළුවන් මොන හරි බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් එකක් හිඩන් බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් එක රන් වෙනවා නම් අපිට ඒක වෛරස් එකක් නම් ගොඩක් දුරට වෛරස් ගාඩ් එකෙන් ඒක රිමූව් කරගන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මේ වගේ වෙලාවකදී කරන්න ඕනේ වෛරස් ගාඩ් එක මුලින් අප්ඩේට් කරාට පස්සේ තමයි අපි මේ වගේ ස්කෑන් එකක් රන් කරන්න ඕනේ. නැත්නම් අපිට ඒකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජනය ගොඩක්ම අඩු වෙන්නත් පුළුවන්. right මට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වුණේ මේ කරුණු ගැන සඳහන් කරන්න. මොකද කීප දෙනෙක් අහලා තිබ්බා අපිට third party tool එකක් දාලා install කරගන්නේ නැතුව computer එක speed කරගන්න පුළුවන් මොන හරි tips කීපයක් ගැන කියන්න පුළුවන්ද කියලා. මම ඊට කලින් වීඩියෝ එකක් කරා computer එකකට කොහොමද C-cleaner කියන මෙන්න මේ software එක use කරලා computer එකක් speed up කරගන්නේ සහ virus තියෙනවනම් virus remove කරගන්න tool එකක් use කරලා කොහොමද ඒ ටික clean කරගන්නේ කියලා. ඒවල links ඔක්කොම මම පල්ලෙහා description box එකේ දාන්නම්. ඒ videos ටිකත් අනිවාර්යෙන් බලන්න. ඒ වගේම තව පුංචි ටිප් එකක් මම කියන්නම්. කම්පියුටර් එක ගොඩක්ම ස්ලෝ නම් කවදාවත් Google Chrome එක use කරන්න යන්න එපා. අපි web browsing වලට Google Chrome එක use කරනවා නම් මේ Google Chrome එකට අපේ කම්පියුටර් එකේ memory එක එහෙම නැත්නම් RAM එක ගොඩක්ම use වෙනවා. කම්පියුටර් එක slow නම් ඔයගොල්ලන්ට තේරෙනවා නම් performance වල අඩුවක් තියෙනවා නම් ඔයගොල්ලෝ එක්ක Firefox නැත්නම් මෙන්න මේ Microsoft Edge කියන browser එකට move වෙන්න. Edge එකත් Google Chrome වගේම තමයි හොඳ performance එකක් තියෙනවා. හැබැයි RAM එක Google Chrome තරම් use කරන්නේ නැහැ සහ අපේ කම්පියුටර් එක slow ගතියක් ඒ තුලින් පෙන්වන්නේ නැහැ. මේ Google Chrome එකට කම්පියුටර් එකේ ගොඩක්ම RAM එක use වෙනවා. ඒ හින්දා ඒකත් කම්පියුටර් එක slow වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. right මම එක tip එකක් bonus tip එකක් විදිහට තමයි ඒ දේ කියලා දුන්නේ. එහෙනම් channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු.